වර්ෂ 1900 ගණන් වල මුල් භාගයේදී තෝමස් අල්වා එඩිසන් කියන්නේ ඇමරිකාවේ හිටපු ඉතාමත් ජනප්‍රිය පුද්ගලයෙක්. ඒ ඔහු නිර්මාණය කළ විදුලි බල්බය ඒ කාලේ සාර්ථකව වෙළඳ පොළට නිකුත් වෙනවත් සමග තෝමස් එඩිසන් වගේම ජනප්‍රිය වෙන්න ධනවත් වෙන්න තවත් පුද්ගලයෙක් ආස කරා. ඔහු තමයි සැමුවෙල් ලෑන්ග්ලි. මොහු ඒ කාලේ මිනිසුන් අඳුරන්නේ මොහු විසින් නිපදවන ලද බෝලෝමීටර් නම් උපකරණය නිසායි. සැමුවෙල් ලෑන්ග්ලිට ඕන වෙනවා ලෝකයේ පළවෙනි ගුවන් යානය නිපදවන්න. ඒ තෝමස් අල්වා එඩිසන් වගේම ලෝකයේ මිනිසුන් අතර ජනප්‍රිය වෙන්න ඕන නිසා 1900 වර්ෂවල මුල් භාගයේ ඇමරිකාවේ හිටපු හැම මිනිස්සෙක්ම ලොකු බලාපොරොත්තුවකින් හිටියා සැමුවෙල් ලෑන්ග්ලි පළවෙනි ගුවන් යානය නිපදවයි කියලා. සැමුවෙල් ලෑන්ග්ලි කියන්නේ වෘත්තිමය ඉංජිනේරුවරයෙක්, නව නිපැයුම්කරුවෙක්, ඒ වගේමයි උගත් ධනවත් පුද්ගලයෙක්. ඒ විතරක් නෙමෙයි ඔහුට ඔහුගේම කියලා පරීක්ෂණාගාර පවා තිබුණා. ඉතින් ඇමරිකාවේ මිනිස්සු හිතුවා මේ වැඩේ කරනවා නම් ලෑන්ග්ලිටම විතරයි කරන්න පුළුවන් කියලා. මේ කාලයේදීම තවත් පිරිසකට මේ අහසින් ගමන් කරන්න පුළුවන් යානයක් නිපදවන්න ඕන කියන අදහස එනවා. ඒ තමයි ඔලිවර් සහ විල්බර් රයිට් කියන සහෝදරයින් දෙදෙනා. මේ සහෝදරයින් දෙපළට කිසිම වත්කමක් හරි හමන් අධ්‍යාපනයක්වත් ඇති වෙන්න මුදලක්වත් තිබුණේ නැහැ. හැබැයි මේ වැඩේ කරන්න ලොකු කැපවීමක් උනන්දුවක් තිබුණා. මේ උනන්දුව ඇතිවෙන්න ප්‍රධානම හේතුව තමයි ඔවුන්ට උවමනා වුණා මේ ලෝකයේ ලොකු වෙනසක් ඇති කරන්න. සමාජයේ මිනිසුන්ට වටිනා දෙයක් දෙන්න. මෙන්න මේ හේතුව නිසාම 1903 දෙසැම්බර් 17 මොවුන් දෙපළ විසින් ලෝකයේ පළවෙනි ගුවන් යානය එළිදක්වනවා. මේත් සමගම සැමුවෙල් ලෑන්ග්ලි ඔහු විසින් පටන්ගත ව්‍යාපෘතිය නතර කරලා දානවා. මේ මුළු ලෝකයේම පුද්ගලයන් එදත් අදත් හෙටත් රයිට් සහෝදරයෝ ගැන කතා කරනවා. හැබැයි සැමුවෙල් ලෑන්ග්ලි ගැන කවුරුවත් ලොකුවට දන්නේ නැහැ. සැමුවෙල් ලෑන්ග්ලිට ඕන වුණේ ලෝකයේ මිනිසුන් අතර ජනප්‍රිය වෙන්න. ඔහු ගුවන් යානයක් හදනවා කියන අදහස මිනිස්සු අතරට යනවත් එක්කම ඔහුට තිබුණේ ජනප්‍රිය වෙන්න තිබුණු ආසාව එතනින්ම ඉෂ්ට වුණා. හැබැයි රයිට් සහෝදරින්ට ඕන වුණේ ලෝකයේ වෙනසක් ඇති කරන්න. මේ දෙපාර්ශවයම ගත්තොත් මේ දෙපාර්ශවයටම මේ වැඩේ කරන්න හේතුවක් තිබුණා. මෙන්න මේ හේතුව තමයි ඕනෑම දෙයක සාර්ථකත්වයට අවශ්‍ය කරන මූලාරම්භය වෙන්නේ. මෙන්න මේ සංකල්පය තමයි සයිමන් සිනෙක් විසින් රචිත Start with Why කියන මෙම ග්‍රන්ථයේ විග්‍රහ කරන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරමු Start with Why කියන ග්‍රන්ථයේ සාරාංශය. ඉස්සෙල්ලාම අපි කතා කරමු ඇයි අපිට why එකක් අපේ ජීවිතයට අවශ්‍ය කරන්නේ කියලා. එහෙමත් නැත්නම් අපේ ජීවිතයට හේතුවක් අවශ්‍ය කරන්නේ ඇයි කියලා. හිතලා බලන්න ඔයාගේ ජීවිතේ ඔයා කරන දේවල් කරන්නේ ඇයි කියන හේතුව තමයි ඔයාව උදෙන්ම ඔයාගේ ඇඳෙන් නැගිටවන්නේ. මේ ලෝකයේ ඉන්න සෑම සාර්ථක පුද්ගලයෙක්ටම සාර්ථක රාජනායකයෙක්ටම ඔවුන්ව සාර්ථක වෙන්න පොළොඹවපු හේතුවක් තිබුණා. ඒ වගේමයි සෑම සාර්ථක ව්‍යාපාරයක්ම සාර්ථක වෙන්න සාර්ථකත්වය කරා ගෙනියන්න ලෝකයේ හේතුවක් තිබුණා. මේ හේතුව තමයි මේ ව්‍යාපාරවල සේවකයන්ව සහ පාරිභෝගිකයන්ව ඔවුන්ව දිගුකාලීනව එම ව්‍යාපාරයේ සාර්ථකත්වය සඳහා රඳවා ගන්නත් ඔවුන් සමග සාර්ථකව ගනුදෙනු කරන්නත් උනන්දු කරවන්නේ. වයි එකක් තුලින් එහෙමත් නැත්නම් හේතුවක් තුලින් පුද්ගලයෙක්ව උනන්දු කරවන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මැනිපුලේෂන්, එහෙමත් නැත්නම් මෙහෙයවීම. අනිත් එක තමයි ඉන්ස්පිරේෂන්, එහෙමත් නැත්නම් පෙළඹවීම. ඉස්සල්ලාම අපි කතා කරමු මොකක්ද මේ මැනිපුලේෂන් එකක් කියන්නේ කියලා. මැනිපුලේෂන් එහෙමත් නැත්නම් මේ මෙහෙයවීමක් කියන්නේ පුද්ගලයෙක්ට මොනම හෝ අරමුණක් සඳහා බාහිරින් ලැබෙන උනන්දු කිරීම වලට. උදාහරණයක් විදිහට තෑගි, වරප්‍රසාද, ඒ වගේමයි බාහිරින් ලැබෙන මොටිවේෂන්, එහෙමත් නැත්නම් අභිප්‍රේරණ වගේ දේවල් අපිට උදාහරණ විදිහට ගන්න පුළුවන්. මේවා පුද්ගලයෙක්ව කෙටි කාලීනව යම්කිසි දෙයකට උනන්දු කරනවා. නමුත් දිගු කාලීනව බලපාන්නේ නැහැ. ඉන්ස්පිරේෂන් එහෙමත් නැත්නම් පෙළඹවීමක් කියන්නේ පුද්ගලයෙක්ව යම්කිසි දෙයකට ඔහුව හදවතින්ම උනන්දු කරන එකට. මෙන්න මේ ඉන්ස්පිරේෂන් නිසා තමයි හුඟක් ව්‍යාපාර සාර්ථක වෙලා තියෙන්නේ. පෙළඹවීම එහෙමත් නැත්නම් මේ ඉන්ස්පිරේෂන්ස් නිසා පාරිභෝගිකයින් ව්‍යාපාර සමග හුඟක් පක්ෂපාතී වෙනවා, ඒ වගේමයි ලෙන්ගතු වෙනවා. මේ නිසාම පාරිභෝගිකයින් ව්‍යාපාරවල දිගු කාලයක් රඳා පවතින්න හේතු වෙනවා. ඉතින් අපි why එකකින් පටන් ගන්නෙ කොහොමද? එහෙමත් නැත්නම් හේතුවකින් පටන් ගන්නෙ කොහොමද? මේක පැහැදිලි කරගන්න අපි පාවිච්චි කරනවා golden circle කියලා concept එකක්. මේ golden circle එකේ කොටස් තුනක් තියෙනවා. ඒ තමයි why, how සහ what.
හැම ව්‍යාපාරයක්ම ගොඩනැගිලා තියෙන්නේ මේ ගෝල්ඩන් සර්කල් එකේ කොටස් තුනත් සමග. ව්‍යාපාරවලදී හැම තීරණයක්ම පටන් ගන්නේ හේතුවකින්. උදාහරණයක් විදියට අපි Apple සමාගම ගමු. Apple කියන ව්‍යාපාරය ගොඩනැගිලා තියෙන හේතුව තමයි එහෙම නැත්නම් එයාලගේ why එක තමයි we think different. අපි වෙනස් විදියට හිතනවා කියන එක. ඊට පස්සේ how එහෙම නැත්නම් කොහොමද? පාවිච්චි කරන්න ලේසි ඒ වගේමයි. හොඳ වටිනාකමක් තියෙන හොඳ නිපැයුමක් තියෙන භාණ්ඩ මිනිසුන් සඳහා නිර්මාණය කිරීම. ඊට පස්සේ තියෙනවා what. මොනවද? මොන වගේ භාණ්ඩද නිර්මාණය කරන්නේ? smart devices. එහෙම නැත්නම් MacBooks, iPhones මේ වගේ smart devices නිර්මාණය කරනවා. ඉතින් iPhone ගත්තොත් iPhone කියන්නේත් Apple සමාගමේම ඔවුන්ගේ හේතුව නිසා හටගන්න නිෂ්පාදනයක්. මිනිසුන් අතරට යද්දී ඔවුනුත් මේ හේතුව එහෙම නැත්නම් මේ why එක නිසා ඇතිවන විශ්වාසය නිසාම පාරිභෝගිකයින් තව තවත් එම ආයතනයම භාණ්ඩ ගන්නත් දීර්ඝකාලීනව පාරිභෝගිකයින් ලෙස ආයතනය රැඳෙන්නත් පෙළඹෙනවා. මොකද මේ පොත කියන විදියට මිනිස්සු ව්‍යාපාරයකින් කරන්නේ මොනවද එහෙම නැත්නම් එයාලට ලැබෙන්නේ මොනවද කියන දෙයටත් වඩා ව්‍යාපාරය කරන්නේ ඇයි එහෙම නැත්නම් ඒ ව්‍යාපාරයේ අරමුණ මොකක්ද කියන හේතුවත් අවධානය යොමු කරනවා. ඇයි මේ ගෝල්ඩන් සර්කල් කන්සෙප්ට් එක ව්‍යාපාරවලදී වැඩ කරන්නේ? මේකට හේතුව තමයි මිනිසුන්ගේ ඇගේම තියෙන දෙයක්. ඒ තමයි අපි හැමෝම කැමති මොනම හෝ දෙයකට අයිති වෙන්න. මොකක් හරි දෙයක් පස්සෙන් යන්න. ඔයාගේ ජීවිතයේ ඉලක්ක දිහා බලන්න. ඇයි ඔයා ඒව හදාගත්තේ? මොකද ඔයා කැමති මේ සමාජයේ යම්කිසි පිළිගැනීමකට එහෙම නැත්නම් වටිනාකමකට වත් අයිති වෙන්න. මිනිස්සු විවිධ ක්‍රීඩකයන්ට කැමති වෙන්නේ. තරඟ කණ්ඩායම් වලට කැමැත්තෙන් ඉන්නේ. ගායකයන්ට කැමැත්තෙන් ඉන්නේ. ඒ මිනිස්සුන්ට මොනම හෝ ලොකු පිරිසක කොටස්කරුවෝ අයිතිකරුවෝ වෙන්න ආස නිසා. මේ ගෝල්ඩන් සර්කල් කන්සෙප්ට් එක හරියට වැඩ කරන්න නම් why, what සහ how කියන තුනම එක සමානව ව්‍යාපාරයක හෝ පුද්ගලයෙක් තුළ තිබිය යුතුයි. ඉතින් මේ පොත ගැන තවත් අපිට කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. නමුත් වීඩියෝ එක හුඟක් දික් වෙන නිසා අදට මම මෙතනින් නවත්තනවා. මේ පොත හුඟක් ව්‍යාපාරවලට සම්බන්ධ වුණත් මේක කොහොමද අපි ජීවිතවලට අදාළ කරගන්නේ කියන එකත් මේ වීඩියෝ එකේ දෙවැනි කොටසින් මම කතා කරනවා. අදට මම සමුගන්නවා. ඉතින් යන්න කලින් ඔයාලට ආරාධනා කරනවා අපේ YouTube channel එකේ අනිත් වීඩියෝස්ත් බලන්න කියලා. එහෙනම් මේ පොතේ සාරාංශයේ දෙවැනි කොටසින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්. අපි ගිහින් එන්නම්.